ඔන්න තවත් ගේම් එකක් අරන් ආවා අපි. දැන් මුන් අර ඉන්නේ බැරල් එකක් තියෙනවා. ඊසි විතරයි. තරගයේ වෙන්නේ මොකද්ද කියලා කවුද විස්තර කරන්නේ? මුල්ල විස්තර කරා. සරලව විස්තර පටන් ගනි. හරි, අද තරගයේ වෙන්නේ මේකට බහිනවා. මේකට බැහැලා මේක වැඩිපුරම ඉන්න එක්කෙනා වතුර යට හුස්ම ගන්නෙ නෑ. හුස්ම වතුර යට ඔළුව වතුර යට දාන වැඩිපුරම ඉන්න එක්කෙනාට මොකද කරන්නේ? අපි ටයිම් එක බලනවා. වැඩියෙන්ම ටයිම් එකක් ඉන්න එක රුපියල් 1500 දිනනවා. ඔව්. ඒක තමයි තරගය නම් මදි නේද? මැරුණොත් එහෙම. ඔව් අඩේ පොඩි මෙකා තමයි පටන් ගන්නේ. ඊට පස්සේ අවිස් කරේ. හරි එහෙනම් පටන් ගමු. තුන දෙකයි කියලා. දැන් 1 2 3. හරි. නෑ නෑ නෑ. මූ නම් ඇත්තරයි ඈ. මූ මැරෙලවත් ඇයිද? අද ටයිම් එක නෑ. තාම යට කොල්ලා තාම යට. තප්පර 12යි. මල්ලි යට ඉන්නේ. තප්පර 12යි. මේ 17යි. 7යි. අපි කඩේට ගිහින් එකක් ඉන්නවා. දැන් විනාඩි 5ක් වෙනවා මූ ඇතුළු කියලා තාම නෑ. ඇත්තටම අපි හිතුවේ නෑ මෙච්චර දක්ෂයෙක් කියලා මූ. නෑ ඇඟිලි වැඩ ඇඟිලි වැඩ. ගන්න ඕන ඈ. මල ගෙවල් දෙකක් ගියා මුල්ලේ ඈ. ඔව් අඩේ. තප්පර 37යි. අඩෝ. මූ විනාඩියක්වත් අදි නෑ. ඔන්න අත් දෙක අත් දෙක අත් දෙක අත් දෙක අත් දෙක ඇඟිලි ඇඟිලි ඇඟිලි. 46යි. මේ විනාඩියක් හිටියොත් නම් මේ සුපිරි ඈ. විනාඩියක් ඉන්නේ නෑ. 51යි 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 බං. විනාඩියට තව කිපර ආවේ බං. මට සද්ද ඇහුණා. මට හුස්ම වෙලා මදි එකක් හිටියා. තව ඉන්න තිබ්බද? තව ඉන්න පුළුවන්. එහෙනම් ඉතින් ඉන්න එපා බං. විනාඩි එකමාරක් නෑ තව හුස්ම අල්ලගත්තා. හරි වැඩ නෑ. දැන් වහින්නකෝ. විනාඩි එකමාරට දැන් ආයෙ දෙන්නේ නෑ උඹට චාන්ස් එක. එහෙනම් බහින්න. විනාඩි එකමාරක් ඉන්න බලන්න. විනාඩි පුළුවන්. එකමාර නෑ විනාඩි 50ක් හිටියත් අපිට කරන්න දෙයක් නෑ දැන්. නෑ මුල්ල නිකර පටන් ගන්න පොඩ්ඩක් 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 පොඩ්ඩක්. ඕන්න. මට නම් බෑ වැඩි ඉන්න මට බ්‍රීතින් නෑ මචං. ඔය නෑ යන්. එකයි පෙනාලු පොඩ්ඩක් කවුල්ද? විනාඩි පොඩ්ඩක් අවුල්. හරිද? පුළුවන්. මං හුස්ම ගන්න. ඒ ඔය ඔන්න ඔන්න බොරු පොయ్య පෙන්නනවා අපේ මල්ලි දැන් පොయ్య ගහනවා. මට චූබරයි. ඔන්න එහෙනම් පටන් ගන්නවා. 1 2 3යි. මුල්ලේ ටාගට් එක තප්පර 51 බලමු. මුල්ලේ තප්පර 51 දීද කියලා. තප්පර 20ක් ගියා. නුඹුලුත් යනවා දැන්. ඔව් තප්පර 30ක් ගියා. තප්පර 40යි. තප්පර 45යි. මට මේ වෙන ඔය. තප්පර 29යි ඇත්තටම. ඔව් මේ වෙලාවේ විනාඩිය පසු කරා මුල්ලේ. අපේ චූටි මෑන් ඉන්න ඇවිල්ලා කොහොමද දත්ත කොහොමද කියන්න දෙන්නේ මේ වෙලාවේ? බල බල. තප්පර 44යි. උඹට අරට එනවද අපි කියන ඒවා? ඇහෙනවා. තප්පර 44යි මුල්ලේ. මුල්ලේ හිටියා වා. අප්පෝ වැඩක් නෑ බං. 51ක් මූ හිටියා. අබ්බා තව ජයග්‍රහණය. ඉන්න බැහැ. නෑ නේ. අපි අර අපිට බං අර වකුඩලා මෙහෙමනේ ඉන්නේ බං. හරි එහෙනම් අවිෂ්ක වයිට්. අවිස්ක උඹගේ ටාගට් එක තප්පර 51යි. 51 නේ. බෑ බං. දාන්නද 1 2 3 කියලා. වඩින් නෑ. කියනවා ඈ හරිනේ? ඔව්. 1 වඩින්, වඩින්. 1 2 3යි. කොල්ල ඩවුන්. ටයිම් එක යනවා. කොල්ල ඩවුන්. කොහොම තද කරන් ගිහපුවම අමාරු ඉන්න ඕන. මූ නම් ෂුවර් නෑ මූ කොහොමද දියබරියා වගේ ඩයල් එක ඈ. තප්පර 20ක් ගෙවි ගියා. ඒ වුණාට ඇත්තටම තප්පර තප්පර 34යි. ඇත්තටම තප්පර 16යි. ඔව් විනාඩි 8 පසු කරා. මූ මැරෙනවා බං. මූ නම් ඔව් පැය දෙකමාරක් පසු කරා අවිස්ක. ඒ පැය දෙකමාරක් වෙනවා ගිරේ වාර්තා පොත ඉන්නේ. ලෝක වාර්තාව. ලෝක වාර්තාව. අවිස්ක අවිස්ක. ඔව් පැය 28යි තප්පර. ඔව් අවිස්ක ඉතාමත් ගේමක් දෙනවා අවිස්ක. මොකක් වෙයිද කුමක් වෙයිද? තව ප්‍රගය තීරණාත්මකයි අවිස්ක. ඒ බා පහු කරා බා අවිස්ක. තීරණාත්මකයි. අවිස්ක මේ වෙලාවේ තප්පර 52 අපි ගියා. 54 55 අවිස්ක ඉතාමත් ලස්සන ගේමක් දෙනවා අවිස්ක. 59 විනාඩිය පසු කරා. මේ දැන් විනාඩිය පසු කරා. මූ දිය පරියෙක් කො විනා ටයිම් එක. තවත් විනාඩියයි තප්පර 2යි. විනාඩියයි තප්පර 2ක් හිටියා. ජීවිත බං ඔය පිස්සු වෙලා නිකන් මේ ගොඩ වෙලා ඉඳපල්ලා වැඩක් නෑ. විනාඩියයි තප්පර 2ක් හිටියා ඇත්තටම. ආ ඉඳපන් අපිටත් හිටිය හැකි බං. අම්මෝ පණ නෑ බං ඒකට. මූ හිටියොත් දැන් විනාඩියයි තප්පර 2යි. ඉවරයි බං. ඔයා මං යන නෑ ගලාපන් දැම්ම දැම්ම. මගේ රෙකෝඩ් දැන් රෙකෝඩ් එක කීයද? 1යි තප්පර විනාඩි 1යි තප්පර 2යි. හරිද දාන්නද? 1යි 2යි 3යි. ඒ පලයන් බං. දැම්මද දාලා තිබ්බේ? නෑ නෑ තප්පර 30 තප්පර නෑ. තප්පර නෙමෙයි, තප්පර දෙකක් විතර අඩු ගන්න. තප්පර චුට්ටක් ගියා අවුලක් නෑ. මූ ඉන්නේ හැටි බං. උඹ ඔච්චර නෑ විනාඩි 10ක් තප්පර 20යි උඹ. ඔව් අයින් අයින්. ඒ තප්පර 4යි තව. තව තප්පර හතරයි. 6යි 7යි 8 9යි 10යි 11යි 12යි 13යි 71. ඔව් දැන් පැය පහු කරා. අද්දු අම්මෝ පැය භාගයයි. පැය භාගයයි. යබන් ඌ. ඒ පය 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 පය. මං කිව්වනේ උඹලාට ඉන්නවා කියලා. යකෝ විනාඩිය ඉන්න බෑ ඉන්න බෑ ඔහොම ඔහොම කරනවා ඒ. තප්පර හයයි. අන්න ආවා. කීයද? තප්පර 39යි. ඕ මොකද්ද ඒ කරේ? ගියා ඒක ගියා තප්පර 39 හිටියේ. ඒ රීසෙට් කරා. ආ ඔය තියෙන්නේ. අඩෝ 58යි බං. තප්පර 39 හිටියේ වුණා. අපේ චූටි මල්ලි. හරිනේ? හරි. හාමුදුරුවනේ. අපේ හාමුදුරුවනේ ඔව්. අපේ ආ හරි දැන්. හරි හරි. වතුර ඔක්කොම ටික උරන්ට ගියා. අල්ලන් ඉන්න වෙලාවක් නෑනේ. අයියෝ මට ඉන්න බෑ යකෝ. 19යි. මට ඉන්න බෑ යකෝ. ඔන්න එහෙනම් වතුරේ එබිලා ඉන්න වැඩිම වෙලාවක් ඉන්න තරඟෙත් ඉවරයි. දින්නේ ප්‍රසන්න. අඩුම කාලයක් නේද කිව්වේ? ඔය 19 16ක් විතර හිටියේ බං. මං මූ 16යි උඹ 51යි උඹ 40යි. 40 මං 39යි මූ විනාඩියයි තප්පර 2යි. ඒ අනුව ජයග්‍රහණය කරන්නේ අවිස් අවිස්ක මధుමා. අවි අවි. මේක ඉහළ ඇරෙන්න මේ වගේ එකක් පුළුවන්. මේ දෙක විතරයි පුළුවන්. ඔන්න ඔහොමයි තරඟ වුණේ. පුළුවන්. එහෙනම් අපි ඩයි චැනල් එක ඔන්න ඔහොමයි subscribe කරන්න. ඔහොමයි දුම් පරීක්ෂා වුණේ. ඔන්න දුම් පරීක්ෂා වුණේ. දැන් පේනව නේද? දැක්කනේ. බුදු සරණයි ජය වේවා. අපි යනවා. තව තරඟෙන් හම්බ වෙමු. බයි.